Jodhishyana kulava obe lagne eti obe handahana eti me sielu devalta anu api me mulinu sandahan kara sielu vistara meva evilla podu vistara me podu vistara walata anu hemoma unandu wenawa jalat mahatya tamange lagneta kohomada aluth avurudda me lagneya tamanta subada asubada tamange lagneta mona mona akare balapaemda tiyenne me adi washen api katha baha arambha karamu lagna walata 2023 pratipale ehemath naththam me labena suba asuba bawa jodhishyana kulava mona akareinda balapanne Kau, api muli ma padanga ma grahasi teme palaweni ne grahasi wider salaka na mesrasi gana salaka balam mesrasi upang obagi kendra sahna anu ma mesrasi sasana ma yogi udawela pauti wider artama januari ma ase aram baweni itu kota e sasaki na panca ma hapuru ce yogi wider jowosi sadaham wena ma ring mesrasi upang obagi kendra e tika Iba sih ini dulu juga banyak kategori itu karena mana? Ikhmani kejadian sebahaya, tiap hari sih tiernya ganu. Ikhni sih amiknya, nih gue adu padu agama ini hadaga na awasnya. Emangnya tamadul ini adu padu itu bi haki, emangnya ini kebenaran sekarang haki. Ada ini wedding mak penunjukan, hebei wedam wedding sih, ini kekhalaman aja mereka ragana sih dibenu. Nama ada yang marga kerehi wedding awal dana kau mino, ini wedding berarti banyak laba ganu peluang. Hebei, Pauli matabed itu bi tiernya nih sih, buat iba sih ini kategori itu karena. Itu kota ika samane kara gana puluang. Igini mita wedi ping bale pe, ping bale ak lebeno. Onna enang usahin kate itu kara na wibahaga jaya teno. Adiat musakti ni wardane ati na meka ale di kobagi graha satan. Anu wibaha istira wim ati wina puluang ika nisa o wibaha novisit na ira i manggale yoga udawina kale kujari satan wini. Samaharavastha awal juga, parisnya mana, nugele pun samarita, itu yang dipeluang. Ekan isa, pudum itu pira kari tatten, itu yang non. Viswasa kadavi, oh samaharavelaud, oba viswas kalau inna ya, oba ini viswasa kadagiri mana lakuin non. Ekan isa kalagiri mana patpen awastha awat tino, ekan dah hari kalpen awat, oba kadi itu kalau itu. Ucara kalag deh, wujudnya rata kadar rakia awat yang nihtian, pramada vela dimana, onna wujud zaman. Tibeno, hebei ube, me wanjeni kenda hoi nepa, e munut dan kiri dasar rahani duro le zawek, hemen datang kerahaya maru le wene dak, nebi, e kene sa, ona bide sitamang, ube da, uda weno. Meshe lagni upang ube ge, kiri dasar rahani, mena me kene asani pita teng ube da, tiwene pulang e kenda, prawesa mbe nda, rakta wate, handi bide na, usne roge, pressure kolesterol weni tateng, wedi karna pulang ube e, oge yang indana nomat pele no, ba ni wari wajdu pil karek, labaga tiyo tui, e senda, ahar, pana, wihara na bide. Bahagia kerana sih, tapi no. Ini bagi kita mami, ikhik lagunya berada, ikhiran orang pilihan tiket mami tidak mungkin. Hema lagunya ibu jemput, kepada bulan apa, agami ke atau apa kerana negara hit ber, hema lede kereta mawa da, hiti lede balaga tuan ini sah, hit kalau mana kerana kerana bulan na, kisah mereka loko tuan ini nih, namun ini sah, tapi mami hema dia mah, prasna itu kalau tiada, ikhik ini sah, oh, apa Mesej lagi nih berjalan, dina pata agama kita watawat kerana. Sampai apa segala itu ikhlasi atau arya, kian budung bandela, dasar disa api itu, hekik warga anak kian, ini obat cakti balaya, asub cakti yang dapat kerja ni mudah upacara. Maitri bahawa nawa keran. Angka haru ada dina bela, bodh puja tapan, ini bagaimana ratu part mal puja keran. Rogi aite bihid drawiye labadin. Angga haruwa dajina wala chaitya kata pahan nawayak nawa araha di budukuna menehi karla pahan dal wala deviyan te pindin. Eo upada me apala guru karagana, me awasare atiwin apala guru karagana maha kupit wahala keno eka antin. Jalat mahatya mama hitan ee sanahan kare me mesha lakne ta dalava Kisiam connect to ikhyan vidhiya deng. Apa letik ketibunat netat mesha lagne silu maya me wat pilivetik kerana kisiam balapaya mak ketiwan orang tamant apa leya karakian vidhiya ta jiwiter balapaya mak ketiwan orang ekem miden nipulu. Aniwar me wasaratulah ho ubagi kendera sen paudgil ke kendera senan yang kisi apa leya tim ekarat poti karak vidhiya nama me lagi kita ama wati nadiak ubade pulang ubi aku silakarum me hemana deng apa le ubade me yata pat karapan karagan nipulu vidhiya tamai mami lagi. Apa yang ilang lagne ta? Rasu cakre dewi ni rasi. Mishab lagne. Mishab lagne upang bagi kendra sata hane anggaharu lagne shani sikuru navvenit tinno. Ravi budu ate guru raha ekulastu enne.
රාහු චන්ද්‍ර 12 වැනි ඉඳි තමයි ඔබගේ කේන්ද්‍ර සටහනේ ජනවාරි මාසයේ නැත්නම් වර්ෂයේ උදාවන්නේ. ඉතින් මේ සීන තත්කාල පලාපලයට අනුව වෘෂභ ලග්න උපන් ඔබගේ කේන්ද්‍ර සටහනේ පලාපල විස්තරය. ඉක්මනින් කේන්ද්‍ර ජන ස්වභාවයක් ඇති වෙනවා. ඒක නිසා ටිකක් ඉවසීමෙන් කටයුතු කරන්න. තීරණ ගන්න පරිස්සමට දුරදිග බලලා තීරණ ගන්න නැත්නම් ඔබට පස්සේ පසුතැවෙන සිද්ධ වෙනවා. අලුත් හිතවත්කම් ඇති වෙනවා. හැබැයි පරිස්සමෙන් විවාහ යෝජනා ස්ථිර වෙනවා. නව රැකියා අවස්ථාවක් ලැබෙනවා. ඉගෙනීම් කාලයට යවරාත් යහපත් වෙනවා. විභාග ජය අත් වෙනවා. උත්සාහයෙන් මහන්සියෙන් කැපවීමෙන් වැඩ කරන්න. සිත පීඩාවන් ඒ වගේම කලකිරුණු ඇති වෙනවා. ඒක නිසා හොඳට හිතලා කටයුතු කරන්න. ගෘහ ජීවිතයේ සතුට ඇති වෙනවා. දහමට යොමු වෙනවා. ඔන්න ඔබගේ ආධ්‍යාත්මික ශක්තිය වැඩි කරගන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ වෘෂභ ලග්න හිමියාට. දහමට ලැබිය කටයුතු කරොත් ඔබගේ ආධ්‍යාත්මික ශක්තිය නැත්නම් භාවනා ශක්තිය එහෙම නැහැ. ඒ ශක්තිය වැඩි කර ගැනීමට මහඟු අවස්ථාවක් ලැබිලා තියෙනවා ඔබට. කලබලයට වැඩ කරන්න එපා. හදිසි අනතුරු තියෙනවා. එහෙමනම් මේ හදිසි අනතුරු ඇති වෙන බැවින් නැත්නම් හදිසියේ කරදරවලටපත් වෙනවා. නීතිමය ගැටලුවක් වෙන්න පුළුවන්. ඒක නිසා මාර්ග අනතුරු වෙන්න පුළුවන්. හදිසියේ කරදර වෙන්න පුළුවන්. වැඩක් කරනකොට ප්‍රවේශමේ කල්පනාවෙන් වැඩ කිරීමට පුරුදු වෙන්න. එතකොට මේ தත්ත්වය මග හරව ගන්න පුළුවන්. මේ විශේෂ බලග්නේ මෙබද ජයට. විදේශ ගමන් ඔබටත් හිමි වෙනවා. කල්පනාකාරීව නියමානුකූලව ඒ දේවල් කටයුතු කරගෙන විදේශ ගමන් යනවා නම් වඩාත් හොඳයි. ඒ වගේම තමයි සමහර අවස්ථාවලදී ඔබගේ උපන් කේන්ද්‍ර සටහන සහ නිවස ගැන පරීක්ෂාකාරී වෙන්න අමනුෂ්‍ය දෝෂ ඇති වෙන්න පුළුවන්. නැත්නම් গুপ্তමේ බලපෑම විවිධ ඉර්ෂ්‍යාකාර පුද්ගලයන්ගේ අකටයුතුකම් වල ලක්වීමට ඉඩ දෙන නිසා ඔබ හරි කල්පනාවෙන් වැඩ කරන්න. ඒ වගේම තමයි ඔබට රෝගාබාධ විදිහට මෙන්න මේ රෝග හැදෙන්න පුළුවන්. උෂ්ණ රෝග, හන්දපත් වේදනාවල්, පපුව ආශ්‍රිත අසනීප තත්ත්වයන් ඇති වෙන, වරින් වර හිස කැක්කම තදින්ම ඇති වෙන්න ඉඩ දෙනවා. ඒක නිසා ඒ ගැන කල්පනාකාරීව කටයුතු කරන්න, වැඩිපුර ජලය පානය කරන්න, හේතුව ශාරීරික උෂ්ණත්වය අධිකව ඉහළ යනවා. ඒක නිසා හැබැයි ඔබ පරිසර සාධකයේ බලපාන ඔබ වෙනත් රටකනම් සමහර සීතල රටකනම් මේ කියන පලාපල වෙනස් වෙනවා. ඒ පරිසර සාධක මත ඒක වෙනස් වෙන පටන් ගන්නවා. ඒක නිසායි. එහෙමනම් මේ වෘෂභ ලග්න උපන් ඔබට ඔබගේ ග්‍රහාපල සඳහා කළ හැකි පිළියම් ඔබගේ දැනට 2023 වර්ෂය සඳහා යම් කිසි අපල තත්ත්වයක් තියෙනවා නම් ඒකට පිළියමක් විදිහට මෙන්න මේ දේ කරන්න. දිනපතා ආගමික වතාවත් කරන්න. සම්බපාපස ගාථාව හා ඉතිපිසෝ ගාථාව 108 වාරයක් කියන්න. මෛත්‍රී භාවනාව කරන්න. සිකුරාදා දිනවල පාට පාට මල් පූජා කරලා බෝධීන් වහන්සේ වන්දනා කරන්න. ගිතෙල් පහන් හතක් සත්බුදුරයන් වහන්සේලා වෙනුවෙන් බෝධියට පූජා කරන්න. සිකුරාදා දිනවල චෛත්‍යයකට පහන් 9ක් නව අරහදී බුදුගුණ වෙනුවෙන් දල්වන්න. වයසක අසරණ අය වෙනුවෙන් ආහාර පාන ආදීන් සලකන්න. මෙන්න මේ දේවල් කිරීමෙන් ඔබගේ අපලවල පිළියම් විදියට ඔබට යහපතක් කරගන්න හැකියාව ඔබට තිබෙනවා. ඔව් මීළඟ ලග්නේ මිතුන ලග්නේ. මිතුන ලග්නේ උපන් ඔබගේ කේන්ද්‍ර සටහනට මේ ගුරු හංස නම් යෝගයක් උදා වෙලා තිබෙනවා වර්ෂයේ මුලටම. මේක 2023 අප්‍රේල් මාසේ 22 දක්වාම ඒ කියන යෝගේ බලපෑම ඔබට තියෙනවා. එහෙනම් මුල් කාලේ වඩාත් යහපත් වෙනවා. මිතුන් ලග්නේ ඉපදෙන ඔබට 2023 වර්ෂයේදී. ඒ වගේම තමයි නව රැකියා අවස්ථාවන් ලැබෙනවා. ඔබ විරැකියාවෙන් පෙළෙන කෙනෙක් නම් නැත්නම් රැකියාව බලාපොරොත්තු වෙනවා වෙනත් රැකියාවකට යන්න බලාපොරොත්තු වෙනවා. ඔන්න ඔබට අලුත් රැකියාවකට යන්න අවස්ථාව හොඳටම උදා වෙලා තියෙනවා. උත්සාහ කරන්න. අතමිට සරු වෙනවා. අධික වේදම් යෙදීමට කරුණු යෙදෙනවා. ඒක නිසා ඒ ගැනත් අවධානයෙන් අර පිරිමැස්මෙන් කටයුතු කරන්න. රැකියාවේ යම් යම් ගැටලු ඇති වෙලා සමහර අවස්ථාවල මානසික පීඩාකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ගෙදර දොරේ ප්‍රශ්න ටිකක් වැඩි වෙන්න පුළුවන්. හොඳට හිතලා වැඩ කරන්න. නොකල වරදට නිඳා පහත විඳින සිද්ධ වෙනවා. ඒක නිසා හරි කල්පනාවට කටයුතු කිරීම වඩාත් වැදගත් වෙනවා. අධ්‍යාපනයේ ලැබෙන දරුවන් විශේෂ උනන්දු වෙන්න හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. විභාග ජය කරගන්න පුළුවන්. උසස් ප්‍රතිඵල ලැබීමේ භාග්‍ය ඔබට හිමි වෙනවා. ඒක නිසා කැපවීමෙන් වැඩ කරන්න. හදිසි අනතුරු තියෙනවා. වැඩක් කරනකොට කල්පනාවෙන් පරිස්සමෙන් වැඩ කරන්න. එවිට ඔබට පුළුවන් ඒ වැයෙන් බේරෙන්න. වතු පිටිවිලි නැත්තම් භූමියෙන් ලාභ ඔබට හිමි වෙනවා. කෙටි ගමන් බිමන් බහුල වෙනවා. පළඳ ආයුධයට ගමන් බිමන් ගියහට කමක් නැහැ. නමුත් වන්දනා ගමන් වගේ ඒවත් ඔබට ගෙදෙනවා.
ඔබගේ කේන්දර සටහන අනුව ප්‍රවේශම් වෙන්නේ වෛරස් රෝග පාදාසිත අසනීප තත්ත්වයන් කොන්දාසිත අසනීප තත්ත්වයන් ඒ වගේම වාත අමාරු වැඩිපුර ඇති වෙන්න පුළුවන් ඒක නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න ආහාර පාන ආදී තමන්ට ගැළපෙන පරිදි ඒවා පරිහරණය කරන්න එහෙම නැත්නම් භුක්ති විඳින්න කියලා මම උපදේශයක් විතර ලබා දෙනවා නැත්නම් ඔබගේ දින අසනීප තත්ත්වයන් වැඩි වෙන්න පුළුවන් කොලෙස්ටරෝල් ප්‍රෙෂර් තියෙනවා වඩා ප්‍රවේශම් වෙන්න අධිකව රෝගී භාවයට පත්වීමට තිබෙනව ග්‍රහසටන ඔබට මෙහෙලා තියෙනවා ඔබගේ කේන්ද්‍ර සිතහට අනුව අපලොඩ පිළියම් වශයෙන් දිනපතා ආගමික වතාවත් කරන්න සම්බ පාපස ගාතාව හා ඉතිපිසෝ ගාතාව 108 වාරයක් බැවින් සජ්ජාන කරන්න මෛත්‍රී භාවනාව සුළු මොහොතක් හෝ කරන්න බදාද දිනවල සුදු පාට හා නිල් පාට මල් පූජා කරලා බෝධින් වහන්සේ වන්දනා කරන්න තලතෙල් පහන් හතක් සහ පැන් කල හතක් සත් බුදුරජාණන් වහන්සේලා විසින් බෝධි පූජා කරන්න බදාද දිනවල චෛත්‍යයකට අබතෙල් පහන් නමයක් නව අරහදි බුදුගුණ වෙනින් දල්වන්න බෝධියක හෝ පන්සලක නැත්නම් චෛත්‍යයක් ළඟ දෙමව්පියන් වෙනින් පහන් දෙකක් දැල්වා ඔවුන්ට පින් පමනෝනේ එහෙම නැත්නම් පුණ්‍යානුමෝදනා කරන්න ඔබගේ අපල ගෙවීමට මහත් වූ උපකාරයක් ලැබෙනවා ඒකාන්තයෙන්ම සත්‍යයි කටක ලග්නය කටක ලග්න ඔබගේ කේන්ද්‍ර සටහන අනුව ඔබගේ කේන්ද්‍ර සටහනේ පලාපලයි අපි බලමු කේන්ද්‍ර සටහනේ භාග්‍යස්ථානයේ ගුරු ග්‍රහය සිටියේදී ඔබගේ වර්ෂය උදාවන්නේ චන්ද්‍රය රා උදා වෙන්නේත් අඟහරු 11 වෙන්නේත් සෙනසුරු සස යෝගයේ සිකුරු සමග එකතු වී හත්වෙනි භාවයේ රවි බුධ 6 වෙන්නේ හේතු 4 වෙන්නේ යන ආදි වශයෙන් තමයි ග්‍රහයන් පිටලා තියෙන්නේ. ඒ අනුව ඔබගේ පලාපල විස්තරය. ලැබීම් අතින් යහපත් වෙනවා නමුත් වේදම් අධික වෙන නිසා ඒව කලමනාකරණය කරගන්න. රැකියාවේ වෙනස්කම් ඇති වෙනවා. ගණිතවල පාඩු වෙනවා පරිස්සමට. හිතවතුන්ගේ උපකාර ලැබෙනවා. ගෙදර දොරේ යම් යම් ගැටලුකාරී සත්වයක් මුල් කාලේදී ඇති වෙන නමුත් වර්ෂෙ මැදදී ඒ යහපත් වෙනවා. දරුවන්ගේ ඉගෙනීමට වඩා යහපත් මහන්සියෙන් උත්සාහයෙන් කැපවීමෙන් කටයුතු කරන උසස් ප්‍රතිඵල ලබා ගැනීමේ භාග්‍ය ඔබට හිමි වෙනවා වසර මැද ආගමික නැඹුරුතාවයක් ඇති වෙනවා ආධ්‍යාත්ම ශක්තිය වැඩි කරගැනීමේ හැකියාව ඔබට ලැබෙනවා වන්දනා ගමන් යෙදෙනවා රැවටීමට හසු වීමට බැවින් බුද්ධියෙන් කටයුතු කරන්න මුදල් ගණිතවල කල්පනාකාරී වන්න මුදලුත් නැතුව යහලුකමක් නැති වෙන අවස්ථා ඔබට එළමෙනවා ඒ වගේම විදේශ ගමන් අවස්ථා තිබෙනවා ඔබ ඒ සඳහා නිසි ආකාරයෙන් කටයුතු කර ඒ සඳහා අවස්ථා උදා කරගන්න ඔන්න ඔබේ ග්‍රහ සිත්තමේ පෙරපින් ඉස්මතු කරන අවස්ථාවක් ඒ සඳහා සෞඛ්‍ය වශයෙන් බලන විට හෘද රෝග මූත්‍රා දෝෂ අක්ෂ රෝග තද බල හිසේ වේදනාවල් සහ වෛරස් වැනි රෝග තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් ඒක නිසා ඔබ ඒ ගැන කල්පනාකාරී වන්න ප්‍රවේශමෙන් ඒ ගැන කටයුතු කරන්න නිසි ආහාර විහරණ විදි භාවිත කරන්න ඒ ඔබට සැනසිලිදායක කටයුත්තක් වෙනවා ඒකාන්තයෙන්ම පිළියම් විදියට දිනපතා ආගමික වතාවත් කරන්න සබ්බ පාපස ගාතාව මේ විශ්වයේ බලකතුම ගාතාව සබ්බ පාපස ගාතාව නවරහදි බුදුගුණ ඉතිපිසෝ ගාතාවෙන් කියවෙනවා 108 වාරයක් මේකින් කියන්න මෛත්‍රී භාවනාව කරන්න සඳුදා දිනවල සුදු නිලුම් පිච්චමල් පූජා කර බෝධින් වහන්සේ වන්දනා කරන්න. අබතෙල් පහන් හා පැන් කළ හතක් සත්බුදුරජාණන් වහන්සේලා විසින් බෝධියකට පූජා කර වන්දනා කරන්න. ඒ වගේම සඳුදා දිනවල චෛත්‍යයකට අබතෙල් පහන් නමයක් නවරහදි බුදු ගුණයෙන් පූජා කොට සෙත් සජ්ජායනා කරන්න. දෙමව්පියන් වෙනුවෙන් බෝධියක් අසල පහන් දැල්වා ඔවුනට පින් අනුමෝදනා කරන්න එහෙම නැත්නම් පින් දෙන්න. ඒ ඔබට යහපතක් වෙනවා ඒකාන්තයෙන්ම. ඔවුන්ගේ ආශිර්වාදය ඔබට ලැබෙනවා. දෙවිවරුන්ගේ ආකර්ෂණය ලැබෙන විදි කීපයක් මම සටහන් කරනු ලැබුවේ. ඒ ඔබගේ යහපතට අපල දුර කර ගැනීමට හේතු වෙනවා ඒකාන්තයෙන්ම. සිංහලක් උපන් කේන්ද්‍ර සටහනේ ඔබගේ කේන්ද්‍ර සටහනේ 10 අගහරු සිටියේදී ඒ වගේම චන්ද්‍රයා සහ රාහු 9 වෙන්නේ රවි බුත 5 වෙන්නේ ඉන්නවා මේක සුබ ලක්ෂණයක් ව්‍යාපාර වලින් වැඩි ලාභ හිමි වෙනවා විදේශ අධ්‍යාපන අවස්ථාව පවා හිමි වෙනවා නිෂ්පල වේදනුත් වැඩි ප්‍රයෝජන
පවුලේ සමගියට වඩාත් යහපත් කාලයක් රැකියාවල උසස්සියම ලැබෙනවා ඔබ ඒ සඳහා සුදුසුකම් ලැබලා තියෙනවා නම් ඒක ගැන සැලකිලිමත් වෙන්න පින්නට දහමට ලැබි කාලයක් වෙනවා රහස් සතුරු බලවේග ඇති වෙනවා නමුත් ඔබට කළ හැකි දෙයක් නැහැ බිය නොවන්න බුදුන් වහන්සේ දෙවියන්ට පින් දෙන්න සිතේ සතුට වැඩි වෙනවා වෙනදාට වඩා නින්දා අපහසු ලක් වෙනවා අටලෝ අටලෝ දහම හැටි කියලා එය ඒ විදිහට හිතන්න පුරුදු වෙනවා පෞලිය කෙනෙකුට තදබල අපලයක් ඇති වෙනවා ඒ වගේම ඔබගේ ආර්ථිකය යහපත් වෙනවා නිවසට යමක් එකතු කරගන්න එහෙම නැත්නම් නිවසේ අලුත් වැඩියාවක් කරන්න හිටියානම් ඔන්න ඒකට අවස්ථාවක් ඔබට හිමි වෙනවා සිංහලග්න උපන් ඔබට ආධ්‍යාත්මික ශක්තිය වැඩි කරගන්න පුළුවන් භාවනා කරන කෙනෙක් නම් ඔබේ හිතුවිලි වැඩි දියුණු කරගන්න පුළුවන් ආධ්‍යාත්මික ශක්තිය වැඩි කරගන්න පුළුවන් අවස්ථාවක් භාවනා කරන්න අසනීප වශයෙන් බලනකොට තදබල උදරාබාධ සෙම් රෝග වාත රෝග උෂ්ණ අධික රෝග දෙවැඩියා වැනි තත්ත්වයන් ඇති විය හැකි බැවින් ඒ ගැන කල්පනාකාරී වන්න ආහාර පාන ආදීන් අවශ්‍ය පරිදි ප්‍රවේශම් වන්න සිංහලග්න උපන් ඔබට පිළියම් විදියට දිනපතා ආගමික වතාවත් කරන්න සබ්බ පාපස්ස ගාතා වායයෝ මුනින්ද සබ්බ ගාතාව 108 වාරයක් බැගින් කියවන්න මෛත්‍රී භාවනාව සුළු මොහොතක් හෝ කරන්න ඉරිදා දිනවල කහමල් සහිතව බෝධ පූජාවක් තබන්න අබතෙල් පහන් හා පැන් කල හතක් සත් බුදුරජාන් වහන්සේලා වෙනුවෙන් බෝධියකට පූජා කරන්න ඉරිදා දිනවල චෛත්‍යයකට අබතෙල් පහන් නමයක් නව අරහදි බුදුගුණ වෙනුවෙන් පූජා කරන්න ඔසු පැන් පූජා කරන්න ඔසු පැන් අසරණ අයට දෙන්න පුළුවන් නම් වඩාත් හොඳයි අසරණ රෝගීන් වෙනුවෙන් හැකි ආකාරයෙන් දානමාන කටයුතු කරන්න අඳුම් පැටතුම් ලබා දෙන්න ඔබගේ අකුසල ශක්තියින් යටපත් කරගෙන සුභ ශක්තියින් ඉහළ නංවා ගැනීමට මේ මහඟු පිටිවහලක් වෙනවා මීළඟට කන්‍යා ලග්නෙන් උපත ලැබූ ඔබට 2023 වසර කෙසේදයි බලමු ඔබගේ ග්‍රහසිත්තමේ රවි බුධ හතර වැන්නේත් සෙනසුරු ග්‍රහය පස් වැන්නේ ත්‍රිකෝණ ස්ථානක සිටිනවා ඒ වගේම ගුරු හංස යෝගී උදා වෙලා තියෙනවා කන්‍යා රාශියෙන් ඉපදුන ඔබට චන්ද්‍රය රාහු අට වැන්නේ අඟහරු නව වැන්නේ සිටිනවා ඉතින් මේ විදිහට තියෙන කන්‍යා ලග්න හිමි ඔබට මෙන්න මේ විදිහටයි කේන්දර සිතහනේ කියවෙන පලාපලය වෙළඳාමෙන් දිනු වෙනවා ව්‍යාපාර දිනු කරගන්න පුළුවන් අවස්ථාවක් තිබෙනවා ඔබ ඒ ගැන පසුතැවෙන කෙනෙක් නම් ඔන්න නිසි ආකාරයෙන් සැලසුමකට හොඳ විදියට ආරම්භ කරන්න ඔබට ඉන් ආදායම ලැබෙනවා යහපතක් කරගන්න පුළුවන් තැන්පත් ධනය වැඩි කරගන්න පුළුවන් නිවසේ අලංකරණ කටයුතු වලට වඩාත් සුබ කාලයක් රැකියාවලට සුබයි ගැටලු තිබුණා නම් ඒව අඩු කරගන්න පුළුවන් හැකියාව ඔබට ලැබෙනවා විභාග වලින් ජයත් වෙන උත්සාහයෙන් මහන්සියෙන් කටයුතු කරන්න මංගලෝක ස්ථිර වෙනවා ඔන්න කාලයක් බලාගෙන හිටියනම් විවාහය ප්‍රමාද වෙනවා කියලා අන්න ඒකට අවස්ථාවක් ඔබට මංගල යෝග උදා වෙනවා මිත්‍ර සබඳතා වැඩි වෙනවා යම් ගැටලුකාරී තත්ත්වයන් තිබුණා නම් එහෙම නැත්නම් අදහසල විෂමතාවයන් තිබුණා නම් ඒව ඉවත් කරගෙන අවබෝධයෙන් කටයුතු කිරීමට හැකියාව ඔබට ලැබෙනවා පින්නට දහමට ලැබි වෙනවා වෙනදාට වඩා ඔබ පින්නට දහමන ලැබි වෙන කෙනෙක් බවට පත් වෙනවා ඔබ කන්‍යා ලග්නේ උපත ලැබුවා නම් මාර්ග අනුකූල ඇති වෙන ඇති විය හැකි බැවින් කල්පනාකාරී වන්න මගත ප්‍රේදී ගමන් කරනකොට විශේෂයෙන්ම කල්පනාකාරී වන්න රිය පැදවීමේදී වඩාත් සැලකිලිමත් වන්න ඒ වගේම කන්‍යා ලග්නේ උපත ලැබු ඔබට ඔබගේ කේන්ද්‍ර සටහනේ යම් සතුරු බලවේග එහෙම නැත්නම් අමනුෂ්‍ය කරදර ඇති වෙන්න පුළුවන් ඒක නිසා දිනපතා නිවසේදී පිරිත් කියන්න ඒ වගේම පිරිත් සජ්ජායන කරන වගේම පිරිත් පැන් නිවසට ඉන්න එතකොට අස්වාහකට වාදෝස එවැනි දෝෂ මග හරවා ගත හැකි ඔබගේ කේන්දර සටහනේ ග්‍රහ පිහිරීම අනුව බලන විට කන්‍යා ලග්න උපන් ඔබගේ කේන්දර සටහනට අනුව ඔබට වැළඳිය හැකි රෝග විදියට මෙන්න මේවා සටහන් වෙනවා වාපිත් රෝග ඒ වගේම තුනටින් පහළ අසනීප තත්ත්වයන් පාදවල අසනීප තත්ත්වයන් ඇති විය හැකි එම නිසා ප්‍රවේශම් වෙන්න උෂ්ණ අධික ආහාර අඩු කරන්න වැඩියෙන් ජලය පානය කරන්න ඔබ හෘද රෝගියෙක් නම් ඒ ගැන නිසි කලට ප්‍රතිකාර ලබා ගන්න නැත්නම් ඒ උත්සන්න විය හැකි මාරාන්තික තත්ත්වයට
pemini me awas tawak obat te tibeno. Kanya lagi obat lagu obat te pilih yang widir. Dina peta tamatamangi agami kewata awat keran. Sabe papa segata sah jayu meninja segata ikasi atau arek begging kewan. Maitri bahawan awak keran. Badada dina wala nil part mal sahite wabodu puja pawat tuan. Talatil pahang namyak bodhi kita puja karan pen kalahatak sad budurayana mahansila winwin bodhi kita puja kota dewi anta pindi wandana karan badada dinwale chahitya kita talatil pahang namyak nawarahadi budu winwin dalwan kiri ahar puja karan yet ubagi graha palawada pilih makudiyada Kanya lagi memihak labinya, khusus awas tawak. Ini makin obagi itu yang graha pola tatkah nisa ismat warna u karma syakti yang dapat kerjakan nat. Yang memang dosa tatkah swaha katwa silu dosa zamannya kerjakan nat. Mie behavior pakar abinwa obat ya kerela obagi itu yang aku sari syakti yang dapat kerjakan ini udah unanduin. Tulah lagi nih graha sih itu dia balen aku tuh tulah lagi nih seperti cewa obagi kira setahane. Sini seru rahaya dahwin nih, kaitu lagi nih rawi budi tungguin nih. Guru Rahaya Hai Venet, Rahu Chandra Hat Venet, Anggaru Rahaya Ata Venet City di Tamai Ubagi, Aurudu Udawan, Ngetang Warsi Aram Bawan ni, Ikan Isa Ubagi Palapala Wisteri Mimi Dirai Sata Hawin ni, Atami Temudal Sarwin ni, Hebei Widam Wadi Winu, Ikmani Kentiano, Iwasim Hurakar Gan, Hodi Dira Kentiano, Namut Kenti Hil Kena Wacana Nisa, Anagi Hit Riden Nepulwang, Hitwat itu innya amanah apa yang dipulang? Egan tika kalpana kari bino na wadat hundai. Rekia awal dia memang badai itu bino. Egan itu bahari itu merekia okeran. Himnetang, thamagi, wagi, an aida, pawran, ipa himnetang. Egan awdani balan. Ujus adya apun subai, ujus rekia awal dat, ida garati na. Gaman biman bahulai. Hadisi anatur, ho hadisi tiernya, nisa padu sudi mana bina wastawak. Obagi kendera sekarang ini dakinya. Ambusan misit aman apa kan wedewi heki. Orang mau terhitung lah. Kalau pun awi, winata dawa dia sih mengkati itu korat. Memang tadi ya dapat teragan pulua. Wisat rawi sarire katu ini yang ida pada ida kada tienno. Ikan isa abah hari kalau pun awi ne, yang wisat rawi ak sarire katu ini boh duduk ramai ida kada tienno. Wanca awal dah hasilnya pulua. Di parak hitung lah kati itu koran. Ewaknya matamai, adi-adi sakti beri kerja na buluang. Egena kalpana kahari, warna saha, egena unan ding beri keran. E ubeda, yahapatak inwa, ubagi lawgi ke saha lawko terjadi keram. Roga badi sih malam itu, herd roga, wat roga, nahar kata roga, bahulu ini buluang. Ewaknya matamai, jebedia tapian, wedding ismat ina wasta wakni sa, egena, ahar palne keran, wiyaya makeran, egena. Ishaca awdana eksaugi kena, yang mukaran na evit ubar evai beri siri pun awas tawat. Tiapina awdana mudah perisu awdana mana? Tulah lagi upang ubar pilihan widiye, dina peta agamik wata awat karan. Sabab apa segata awas saha? Jayu muninda thasubodhi mule gata awa, ikasih atwarek bain kian. Maitri bahawana karan. Sikurada dina wala, part part mal sahite bodhi puja karan. Talatil pahang saha pen kalah hatak begin sad budur jalan mahan sila binin puja kota wandana agaran. Iwagi mesi kura ada dina wala talatil pahang namyak nawara adi budur guna binin caitik bodhik ho dalwa ima guna gaya nakaran ima guna sajjaya nakaran. Kiri ahara puja wa itama yapat obagi dina asubh sakti maradine karakani ima sandha ima gini obada labina chitta sakti ya Obagi itu, aku salah, syakti ini, kita dapat kiri pada behavior, upacara, benua, thula, lagne, deh, berat, kondai. Melalui itu, api balamu, urusan kerasi, graha hasilim, anu ada, graha wisnu naurud, deh, obat aku hamad kecil. Urusan lagne, upang obagi, rawi budha, dewan net, senesuru, sikuru, thungan net, guru rahaya prasthan net, rahu chandra hayan net, anggaru hatpan net, khedu, dolasvan net, yang adu asing, grahayan satan benua. Ewagi mana usik lagi upang ubagi
pala pala vitare mena me vidirai satahan wenne tempat dane adu wenna puluwan eka nisa oba wedam karana wedi wenona etakota eka nisa ekena kalpana kari wenna anawashya wedam adu karanna iginim kadetu wada tihapat wenawa ඔන්න ඉගෙන ගන්න දුවා දරුවන් මේ ගැන විශේෂ අවධානයක් යොමු කරලා ඒ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න කැපවීමෙන් ඇල්මින් ඔබගේ ඉගෙනීම් කටයුතු කරන්න එවිට ඔබට යහපතක් සලසා ගත හැකි උසස් ජයග්‍රහණ ලබා ගන්න හැකියාව ඔබට තිබෙනවා නිවසේ අලුත් වැඩියාවක් කරගන්න පුළුවන් අවස්ථාව තිබෙනවා රැකියාව වෙනස්කමක් වෙන්න ඔබට අවස්ථාව ඔන්න බොහොම වැඩි විවාහ යෝජනා ස්ථිර වෙනවා තරඟ විවාහ වලින් ජයත් වෙනවා Samara wastawala eka widesh gatha wenna vibhagayak thibuna nan ona oba usaha karala balanna obata e awasthawa obata aniwaryama uda wenawa nama salam sumakata anuwa katayutu karanna navithawagen obage jayagrahanaya sadaha katayutu karanna ekaanthima guru lagne dakimin obata vishesha shaktiyak laba denawa ein uparima proyojana ganna obage aadhyatmika shaktiya saha chitta shaktiya wadawana graha yogayak sadaha wenne vrishika lagne upan obage kendra satahanata anuwa perapina ismathu wenawa In projene gan laukika lokotra deyan simma upakara karaganna nyathin athara taramaka matabeda athi wenawa eka nisa igena kalpanakari wenna oba medihat nowe hinna eya gattuwata pilimak oy widirai awashya lagna upam obage kendra sarahane pala palaya 2023 wasarata itama sankshiptawa ketiyen pahadili karanna labuwe e wagema me obage kendra sarahata anuwa piliyam widira apala අපලකාරී තත්ත්වයන් තියෙනවා නම් එහෙම නැත්නම් ඔබගේ උපන් කේන්ද්‍රයේ අපලකාරී තත්ත්වයන් තිබෙන කෙනෙක් නම් ඔබට මේ පිළියම් ටික කිරීමෙන් ඒවා යටපත් කරගන්න අවස්ථාවක් ඔබට තිබෙනවා දිනපතාම ආගමික වතාවත් කරන්න ඒ වගේම සබපාපස ගාතාව එහෙම නැත්නම් ජයෝ මුනිද ගාතාව 108 වාරයක් බැගින් සජ්ජායනා කරන්න මෛත්‍රී භාවනාව කරන්න අඟහරුවාදා දිනවල පාඩ පාඩ මල් පූජා කරලා බෝධින් වහන්සේ වන්දනා කළ දෙවියන්ට පින් අනුමෝදනා කරන්න. අසරණ රෝගීන් වෙනුවෙන් හැකි ආකාරයෙන් පිනට දහමට දෙන්න. ඉන් ඔබේ අයහපත එහෙම නැත්නම් අපල දුරු වීමට මහඟු අවස්ථාවක් වෙනවා. ඒ සඳහා ආගමික නැත්නම් ධර්මානුකූල ප්‍රතිපත්තියට අනුව කටයුතු කරන්න. එය ඔබට ඔබගේ ජීවිතය සාර්ථක කර ගැනීමට අවස්ථාවක් උදා වෙනවා ඒකාන්තයෙන්ම. මීලඟ ලග්නේ තමයි ධනු ලග්නේ. ගුරුට අයත් ධනු ලග්නේ උපන් ඔබට 2023 වසර කොහොමදයි බලමු. ධනු ලග්නේ රවි බුධ යෝගේ තියෙනවා. ඔන්න බුද්ධියේ සංකේතයක් ඔබට වෙනතට වඩා හොඳ සුබ අදහස් පහළ වෙනවා. බුද්ධිමත්ව කටයුතු කිරීමේ අවස්ථාව ඔබට හැකියාව ලැබෙනවා. සෙනසුරු දෙවන්නේ සිකුරුත් එක්ක ගුරු හංස යෝගී ඇදලා තියෙනවා. මේ ධනු ලග්නේ ඉපදිති අයට පැවිදි දුෂ්කරතාවෙන් තියෙන ටිකෙන් ටික අඩු කර ගන්න පුළුවන්. ව්‍යාපාර කටයුතු කරනවා නම් වඩා දියුණු වෙනවා. ධනලාභ ආදායම් වැඩි වෙනවා. වේදම් කලමනාකරණය කර ගන්න. රැවටීම් වලට ඉඩ ඇති බැවින් කල්පනාකාරී වන්න. නීතිමය ගැටළු වලදී අවශ්‍ය දායකයි. ඒක නිසා ඒ ගැන කල්පනාවෙන් කටයුතු කරන්න. විවාහ යෝජනා ස්ථිර වෙනවා. අධ්‍යාපන ලැබෙන දරුවන්ට යහපත් කාලයක් විභාගවලින් උසස් ජයත් වෙනවා ඒ වගේම තමයි පින්වත් දරුවන් ලැබීමට යහපත් කාලයක් නිවසේ අලුත් වැඩියාවකට සුබයි පවුලේ දියුණුවට බුද්ධිමත් තීරණ ගන්නවා විදේශ ගත වීමේ බාධක ඉවතට එහෙනම් ඔන්න විදේශ ගත වෙන්න ආසාවෙන් හිටියානම් බලාගෙන හිටියානම් ප්‍රමාද වුණානම් ඔන්න ඔබේ ලග්නට අනිවාර්යයෙන්ම විදේශ ගත වීමේ වාග්ය ඔබට උදා වෙන වර්ෂයක් ඒ වගේම උෂ්ණ රෝග අම්ලපිත් අමාරු උදරාබාධ දියවැඩියා තත්ත්වෙන් තියෙනවා නම් ප්‍රවේශම් වෙන්න මෙය වැඩි වීමට හේතු වෙන ග්‍රහචාරයක් එහෙනම් ඔබ ධනු ලග්නේ ඉපදුනා නම් ඔබට ලැබෙන අසුභ ශක්තියින් එහෙම නැත්නම් අකුසල කර්ම එහෙම නැත්නම් අපල මේවා යටපත් කර ගැනීම සඳහා මෙන්න මේ පිළිවෙත් කරන්න දිනපතා ආගමික වතාවත් කරන්න බ්‍රහස්පතින්දා දිනවල නිල් පාට මල් සහිතව මල් පූජා කොට සබපාපස ගාතව 108 වාරයක් බැගින් කියන්න. ජයෝ මුනින්ද සුබෝධි මූලිය යන ගාතාව 108 වාරයක් කියා දෙවියන්ට පින් දෙන්න. අබතවලින් බෝධියට පහන් දැල්වන්න. රෝගීන් වෙනුවෙන් ඔසුපැන් ලබා දෙන්න.
එවිට ඔබේ ජීවිතය සාර්ථක කරගැනීමට මහඟු අවස්ථාවක් වෙනවා. මීළඟට මකර ලග්නය. සසනම් පංචමහා පුරුෂ යෝගයක් ලග්නේ උදා වෙලා තිබෙන තම ඔන්න ඔබට කේන්ද්‍ර සටහන අනුව නැත්නම් 2023 අවුරුද්ද උදාවන්නේ. දැන් මේ මකර ලග්නේ ගොඩාක් කාලයක් ඒ රාශියක් තිබුණා. නමුත් බය වෙන්න අවශ්‍ය නැහැ. ඒ රාශියක තිබුණ ඵලයකට මකර ලග්නේ ලග්නාධිපති තමන්ගේම ග්‍රහය නිසා. හැබැයි චන්ද්‍රයා එම රාශියේ උපතින් ඉන්නවා නම් එහෙම නැත්නම් 12 වෙනි භාවයේ හෝ 2 වෙනි ඉන්නවා නම් ඔබට තාමත් ඒ රාශියක අපලෙන් පීඩාකාරී තත්ත්වයන් ඇති වෙනවා. ඒ කියන්නේ ලග්න සහජන් මේ රාශියෙන් පවතිනවා. එම නිසා ඔබට යම් ගැටලුකාරී තත්ත්වයන් වැඩි වෙන්න පුළුවන් තමන්ගේ පෞද්ගලික කේන්ද්‍ර සටහන අනුව. නමුත් පොදුවේ බලන කල 2023 වර්ෂයේදී තත්කාල කේන්ද්‍ර සටහනේ සටහන් වන්නේ සසනම් පංච මහා පුරුෂ යෝගයක් සටහන් වෙන බව. ඒ වගේ තමයි මකර ලග්න උපන් ඔබට මේ බාධක මැද ධනෙ උපයන්න පුළුවන් අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම උරුම කම් වලට හිමිකම් තියෙනවා. ඔන්න යම් කිසි උරුමයක් ගැන බලාපොරොත්තු වෙන හිටියනම් උනන්දු වෙන්න ඒ ඔබට ලැබෙනවා. ඥාතීන් නිසා හිත ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඔය ඥාතීන් ගැටලුවට ගැටලු නිසා යම් යම් පීඩාකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. හිත වේදනාවල් ඇති වෙන්න පුළුවන්. හොඳ කල්පනාවට කටයුතු කරන්න. අවිවාහක තරුණ තරුණියන් වංචනික ක්‍රියාවලට හසු වෙන ඔන්න බොරුපොරොන්දු දීලා යම් යම් ගැටලුකාරී තත්ත්වයන් මුහුණ දෙනවා. ඒක නිසා ප්‍රවේශම ඉගෙනීම් කටයුතු වල වඩාත් යහපත් වෙනවා. විභාග වලින් උසස් ජය ලැබෙනවා. ඒක නිසා ඒ ගැන අවධානයෙන් කටයුතු කරන්න විශේෂයෙන් කැපවීමෙන් උනන්දු වැඩ කරන්න. රැකියා ස්ථානයේ යම් කේලම් වල ලක් වෙලා ඔබ යම් මානසික පීඩාවකට ලක් වීමේ අවස්ථාව ඔබට තිබෙනවා. ඒ වගේම ඔබගේ කේන්ද්‍ර සටහනේ විදේශ ගමන් කෙටි සංචාර මේ වගේ දේවල් සටහන් වෙනවා. එහෙනම් ඔන්න ඔබ මකර ලග්න ඉපදුනා නම් ඔබගේ ග්‍රහ සටහනේ පෙන්වන්නේ පෙරපින් ඉස්මතු වෙන කාලය. එහෙමනම් ඒ පිනෙන් වැඩක් ගන්න බුද්ධිය මෙහෙම කටයුතු කරන්න මකර ලග්න උපන් ඔබට ජය කරගන්න පුළුවන් 2023 වර්ෂය. අපලෝඩ පිළියම් විදියට දිනපතා බුදුන් වැඳ දෙවියන්ට පින් දෙන්න. ඒ වගේම ආගමික වතාවත් කරන්න. සෙනසුරාදා දිනවල ගිතෙල් පහන් නමයක් දැල්වා ඉතිපිසෝ ගාතාව 108 වාරයක් කියන්න. මේ බෝධියක් ළඟ හෝ චෛත්‍යයක් අසල කරන්න පුළුවන්. ඒ වගේම සෙනසුරාදා දිනවල තැඹිලි තෙල් පහන් හතක් සත්බුදුරජන් වහන්සේලා වෙනුවෙන් පූජා කොට දෙවිවරුන්ගේ පින් අනුමෝදන් කරන්න. සම්පපාපස ගාතාව 108 වාරයක් සජ්ජායන කරන්න. පස්තෙල් පිරිත් කර බෝධියකට තම දෙමව්පියන් වෙනුවෙන් පහන් දැල්වා ඔවුන්ට පුණ්‍ය අනුමෝදනා කරන්න. ආබාධිත අය වෙනුවෙන් ආහාර පාන ආදී සංග්‍රහ කරන්න. ඒ ඔබගේ අපල දුරු කර ගැනීම සඳහා මහඟු පිළිවෙතක් වෙනවා. මීළඟට රාශි වලල්ල 11 තුනි රාශිය කුම්භ රාශිය. කුම්භ රාශිය උපන් ඔබගේ කේන්ද්‍ර සටහනේ ග්‍රහ සටහන දිහා බලන විට පෙර පින ඉස්මතු වෙන කාලයක්. ආධ්‍යාත්මික ශක්තිය වැඩි වෙනවා. මේ සෙනසුරු ග්‍රහය ජනවාරි මාසේ 17 න් පස්සේ ඔන්න ලග්නට එනවා. ඉතින් මේ ලග්නට එන ගමන් වාරයත් එක්ක ඔබට විශේෂ පිනක් පෑදෙනවා. ඔබගේ කීර්ති ප්‍රශංසාවල් ලක් වීමට හැකි අවස්ථාව මෙහෙම වැඩි වෙනවා. ව්‍යාපාරික අවස්ථා වෙනත් ආදායම් මාර්ග ඒ තුලින් ඔබට විශේෂ ආදායම් වැඩි කර ගැනීමට අවස්ථාවක් හිමි වෙනවා. උසස් අයගේ ඇසුරටපත් වෙනවා. අධ්‍යාපනයේ තිබූ බාධාවල් මඟහැරෙනවා. ඉන් නිසිපල් ප්‍රයෝජන ලබා ගන්න. පින්නට දහමට සිත යොමු වෙනවා. වෙනදට වඩා ඊට අවස්ථාව සැලසෙනවා. ආධ්‍යාත්මික ශක්තිය වැඩි කර ගන්න පුළුවන්. විිටක නොසන්සු බවක් ඇති වෙනවා. ඉවසීම හුරු කරන්න ප්‍රඥාවෙන් කටයුතු කරන්න. විදේශ ගමන් ඒ වගේම දුර ගමන් වැඩි වාර ගානක් ඇති වෙනවා. ඒ නිසා ඒ ගැනත් යහපතට යොදව ගන්න විදිහේ කල්පනා කරලා කටයුතු කරන්න. පවුලේ සමගිය වර්ධනය වෙනවා. ඒ වගේම සමාජයේ යම් පිළිගැනීමට ලක් වෙනවා. වෙනදට ඔබට තිබුණු මානසික පීඩනය අවම කරගන්න පුළුවන්. ආතති අඩු වෙනවා. සමහර අවස්ථාවලදී පවුලේ යම් යම්
rogi ayat wenna puluwan ekena pawule yam yam ayata balapayam mata graha balapayam mata rogi tattwen athi wenna puluwan ekena kalpana kari wenna o kumbha lagne upan obata visheshayenma roga abada wasin menne me asanipa tattwen athi wenna puluwan hrudaya abada swasana roga snayu spaddacha aasriyan asanipa tattwen athi wenna puluwan e wage ma paada aasriya asanipa tattwen wedi wenna puluwan danata thibena wana naththan athi wenna puluwan ekena කල්පනාවෙන් කටයුතු කරන්න උෂ්ණ ආහාර ආහාර පාන ආදී අඩු කරන්න වැඩි වශයෙන් ජලය පානය කරන්න එවිට ඔබගේ ශරීර සෞඛ්‍යය හිතකර වෙනවා නොවනමානයි එබැවින් එහෙම කුම්භ ලග්න උපන් ඔබට පිළියම් වශයෙන් මෙන්න මේ පිළියම් ඔබ ඔබගේ ග්‍රහපල දුරු කර ගැනීම සඳහා භාවිත කරන්න දිනපත ආගමික වතාවත් තුළේ දෙන්න පිරිසුදු තැඹිලි තෙල් 108 වාරයක් සබ්බපාපස ගාතාවෙන් පිරිත් කර බෝධියකට පහන් දැල්වන්න නැත්නම් චෛත්‍යයකට පහන් දැල්වන්න. අභිසම්බිදාන පිරිත වැඩි වාර ගාණ කියවන්න. එය ශ්‍රවණය කරන්න. අබතෙල් පහන් නමයක් චෛත්‍යයකට පූජා කොට ගාථා කියා දෙවියන්ට පින් දෙන්න. දේව ආකර්ෂණ නිසැතිම ඔබට ලැබේ. හැකි විට පුරපස බෝධි පූජා තබා ගන්න. ගිලනුන්ට උපස්ථාන කරන්න. ඔබගේ ග්‍රහඵල දුරු කර ගැනීම සඳහා එය ඉවහල් වෙනව නොවනමානයි. මීලඟට රාශි වලලේ අවසන් රාශිය මීන ලග්නේ මීන ලග්නේ උපන් ඔබගේ කේන්ද්‍ර සතහනේ ගුරු හංස නම් යෝගයක් ඉදලා තියෙනවා ලග්නාධිපති ලග්නේ සිටීම ගුරු හංස යෝගය සාමාන්‍ය ගුරු හංස යෝගයේ යෙදෙන අයට දේවාකර්ෂණ තිබෙන කීර්තිය ප්‍රශංසාව ගෞරවය ආගමික භක්තිය සමාජයට යහපත අනුකම්පා හිතවිලි උණුවන හිතක් ඇති බව මේ යන ආදි වශයෙන් සටහන් වෙනවා. පෙරට වඩා ආදායම් සරු වෙනවා. අති ඇති මුදල් ප්‍රවේශමෙන් පරිහරණය කරන ගන්න. මොකද වේදම් වැඩි වෙනවා අනවශ්‍ය වේදම් බහුල වෙනවා. ණය ගනුදුන වල සුසු නැහැ. රැකියාවට යහපත් කාලයක්. රැකියාවල වෙනස්කමක් ආයතන ප්‍රධානී සහය එහෙම නැත්නම් ඔබට වෙනත් රැකියාවක් ලැබීමේ අවස්ථාවකට බෙහෙවින්ම උදා වෙන කාලයක්. හිතේ නොසන්සුන් ගතිය නිතරම ඇති වෙනවා. ඉවසීමෙන් කටයුතු කරන්න. ඇසුරු කරන්න අතර සමහර අවස්ථාවලදී මතභේද හට ගන්නවා. සමහර විට කේලමක් කියලා වෙන්න පුළුවන්. ඒක නිසා හරි කල්පනාවට. අධ්‍යාපන ජයග්‍රහණය ඇති වෙනවා. උනන්දුවෙන් කටයුතු කරන්න. ජීවිතේ විවිධ ගැටලු ආවත් ඒවට පහසුවෙන් මුහුණ දී හැකි ආකාරයේ ග්‍රහ සටහනක් තමයි ඔබගේ කේන්ද්‍ර සටහනේ සටහන් වෙන්නේ. ඉවසීමෙන් බුද්ධියෙන් කටයුතු කරන්න. ගුප්තමීය බලපෑම් ඇති වෙනවා. සමහර අවස්ථාවල අමනුෂ්‍ය දෝෂ වැනි තත්වයන් ඇති විය හැකියි. ආගමනුකූලව කටයුතු කරන්න ආධ්‍යාත්මික ශක්තිය වැඩි කරගන්න පුළුවන්. ඔබගේ කේන්ද්‍ර සටහනේ රවි බුදුවගේ 10 වැන්නේ සිටීම ඔබගේ රැකියාවල උසස්වීම ඇති වෙන්න පුළුවන් ඒ උසස්වීම මත ඔබට කීර්ති ප්‍රශංසා නම්බු ගෞරව ලැබීමේ අවස්ථාවක් මීන ලග්නින් උපත ලැබූ ඔබට අවස්ථාවක් තිබෙනවා මීන ලග්නින් උපත ලැබූ ඔබට පිළියම් විදියට ඔබගේ කේන්ද්‍ර සතහනේ යම් අපලතරි තත්ත්වයක් තියෙනවා නම් ඒවට පිළියම් විදියට දිනපතා බුදුන් වැඳ දෙවියන්ට පින් දෙන්න ආගමික වතාවත් කරන්න පිරිසුදු තැඹිලි තෙල් සම්බපාපස ගාතාවෙන් 108 වාරයක් පිරිත් කර නිවසේද එසේ නැත්නම් බෝධියක් ළඟද චෛත්‍යයක් ළඟද පූජා කොට දෙවියන්ට පින් දෙන්න. දස දිසා පිරිත සහ අභිසම්බිදාන පිරිත සජ්ජායන කරන්න. බෝධි වන්දනා හා චෛත්‍ය වන්දනාව හැකි විට කරන්න. ගිලනුන්ට ආහාර පාන ආදියෙන් සංග්‍රහ කරන්න. මං හිතන්නේ ඔබේ ලග්නයට අනුව 2023 අවුරුද්ද ඔබට කොහොමද කියලා දැන කියාගන්නට පුළුවන් වුණා. ඒත් එක්කම 2023 රටට කොහොමද කියලා දැන කියාගන්නට පුළුවන් වුණා. විශේෂයෙන්ම මේ සමස්තයක් විදියට ගත්තට පස්සේ මේක පොදු ලග්න පලාපල විස්තරයක් කියන එක අපි අවසාන වශයෙන් මතක් කරනවා. තමන්ගේ ලග්නයට කොහොමද 2023 සුබද අසුබද බොහෝ දෙනෙක් උනන්දුවෙන් බලන්නේ නැති ජලත් මහත්තයා මං හිතන්නේ ඔබතුමාට අවසාන වශයෙන් රටේ ලෝකේ බොහෝ දෙනෙක් ඔබතුමාගේ වැඩසටහන් බලනවා දන්නවා කියනවා හඳුනනවා ඔබතුමාගෙන් වෙනද වගේම උපදේශනාත්මක පණිවිඩයක් බලාපොරොත්තු වෙයි අවසාන වශයෙන් මොන වගේ පණිවිඩයක්ද කියන්නේ තියෙන්නේ ඔය ඇත්තටම මම ඉදිරිපත් කරන ලැබේ සංක්ෂිප්ත කෙටි බොහොම
wacana keping hemat minitu keping itu mami pala pala bidah karena lebih meet udah buku pala pala kian ada kayak apa tapi namun mami pada terang mama grahaya marin marin warai gane pala pala kian memang kemit ini namun tara aurudak aram bekerja kuda siri tak tino pala pala hanno nikela ini sedang mau berdaki we hemat ina ada yang asubiak uba ahagin hitian mage lagna yam kotas asubai kile kiwana e suba kara gannat puluwang hakiyawa tibena yam asuba shaktiyen tiyena e suba shaktiyen tawada pariwarthana kara gannat puluwang oba dahame sithuwili athi kara ganna chetanawa yahapat kara ganna chetanaham bikave kammam wadame karmayata hetu wenna chetanawa maikira buddha janwasi desana karala tiyena e dharmaanukoola katayutu karanna hituwili wisin poshane wenakota aniwaryen oba karannawa hama deyakma yahapat wenawa kendra satahane moniya modiya satahama wela thibunath e yahapat kara ganna puluwang dharmaanukoola jeevithayakata huruwanna ewita oba obagi jiwiti hadagasa ganna puluwan mama eyai karana illima me balanna wedasatahana obata puluwan e wedasatahana haraha obata karana 2023 avurudu vitarak neme me muli jiwitima saartha karagena haki piliyam kepiyak man idiripat karunu labuwa eka agamaanukoola dharmaanukoola yam kisi piliwedakata enona nam obata yahapatak wenawa kiyana ekai dahami situwi athi wenawata hite satuta athi wenawa e magin obata happy hormones nath weda karanawa ehema wenakota obata nirogi bhavaya athi wenawa aarogya paramalaabha wenawa e laabe utumma laabe wenawa obata hama laabekata wada nivardiva nirogiva jeevithaya gatha karaganeemi avasthawa obata uda wenawa ekata e vidhi pala pala yak samaga piliyam idiripat karunu labuwe e inoba nisi pala prayojana gani kiyala man balaporottu wenawa eyai mage satuta oba yahapate yeduna nan apita hari satuta athi wenawa mage pala pala saha e tulin oba labanna o yam kisi deyak oba jeevithiyata watinagamak athi karagena jeevithaye saarthaka karaganeemata sandaha oba kapa vela 2023 labana avurudda saarthaka karagena ජයග්‍රහලිසස සතුටින් ජීවත් වෙන පුළුවන් හැකියාව ලැබෙනවා. එයයි අපේ සතුට ධනුස් බ්ලොග් බලන ඔබ හැම දිනාටම යහපත් වූ 2023 නව වසර යහපතක්ම වේවා. කරදර අඩු වේවා. බාධක දුරු වේවා. තෙරුවනේ සරණින් අනන්ත වූ බුදුමන බලයෙන් ඔබට යහපතක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. දිවි රැකවරණයි. සියලුම දිනාට ආයුබෝවන්. ඒ ප්‍රාර්ථනාවත් එක්ක එහෙනම් අද දවසේදී මේ අරංගාව විශේෂ ලග්න පලාපල විස්තරය වැඩසටහනෙන් අදට අපි සමු ගන්නවා. තවත් දවසක මුණ ගැහමු මුණ ගැහිලා මේ වගේම හරවත් වැඩසටහනකින් හමු වෙමු. මේ වෙනි ස්තුතිවන්තර ඔබතුමාට ආයුබෝවන්.